අයිබෝන් සුබ දවසක් ආදරණීය ඔයාලා හැමෝටම. ඔන්න ඉතින් මගේ ඊළඟ වීඩියෝ එකත් අරගෙන travel with උදේශී එක මම ආවා ඔයාලව හම්බ වෙන්න. අද තව ලස්සන තැනකට ඔයාලව අරගෙන යන්න මේ නුවර එළිය තමයි. නුවර එළිය ඉඳන් කිලෝමීටර් 2ක් විතර දුරට ආවා. එන්න තියෙන්නේ උඩපුස්සෙල්ලාව පාරේ ඇවිල්ලා හාව එළියට ඇවිල්ලා හාව එළියෙන් ඕන කෙනෙක් ඇහුවාම දන්නවා ලව් ස්ලිප් එකට යන්නේ කොහොමද කියලා. ලව් ස්ලිප් එකට තමයි මම අද ඔයාලව අරගෙන යන්නේ. මුලින්ම ඉතින් ඊට කලින් ස්තුති කරන්න ඕනි මට ලයික් කරපු කමෙන්ට් කරපු ෂෙයා කරපු මගේ වීඩියෝ එක ෂෙයා කරලා උදව් කරපු ඔයාලා හැමෝටමත් ඒකට සබ්ස්ක්‍රයිබ් කරපු ඔයාලා හැමෝටමත් ගොඩක් ස්තුතියි. ඒ වගේම තවමත් මගේ වීඩියෝ එකට සබ්ස්ක්‍රයිබ් වෙලා නැත්නම් ඔයාලා අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආරාධනා කරනවා. බෙල් අයිකන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. ඉතින් මම කිව්වනේ අද යන්නේ ලව් ස්ලිප් එක බලන්න කියලා. යමුනේ දෙහනම් අදම ලව් ස්ලිප් එකට එන්න ඇත්තටම පාරවල් කීපයක්ම තියෙනවා. මම ආද ආවේ හාවෙලියට ඇවිල්ලා පරේෂණ උද්‍යාන මාවතින් උඩට ඇවිල්ලා තමයි ලව් ස්ලිප් එකට යන්න ආවේ. හැබැයි ඉතින් ඔයාලට තව පාරක් තියෙනවා එන්න. පාර හොයාගන්න අමාරු නෑ. ලව් ස්ලිප් එකට යන්න කිව්වහම හැමෝම දන්නවා. හරි එහෙනම් ඉතින් තේවත්ත තියෙනවා ලස්සන තේවත්ත මැදින් තමයි උඩට යන්න තියෙන්නේ. චුට්ටක් උඩට ගිහලා බලමු. එන්න යන්න. අපි දිගටම කොන්ක්‍රීට් පාර දිගේ ඇවිල්ලා ඊට පස්සේ කොන්ක්‍රීට් පාර ගාවින් නතර වෙලා වාහනේ යනවා නම් ටික දුරක් එන්න පුළුවන්. නැත්නම් බයික් එකේ ආවොතින් එහෙම කොන්ක්‍රීට් පාර ඉවර වෙනකම් එන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ යන්න තියෙන්නේ මේ ඔයාලට පේන පාර දිගේ තමයි උඩට යන්න තියෙන්නේ. අපි එහෙනම් යමු නේද පාර දිගේ උඩට ටිකක්. දැන් ඔයාලට පේනවා ඇති නේද මේ තේවත්ත මැදින් තියෙන පොඩි කෙටි පාරකින් තමයි මම ආවේ. මම ඔයාලට පෙන්නන්නම්. ඔයාලට මේ පාරෙනුත් ලව් ස්ලිප් එකට යන්න එන්න පුළුවන්. හරි එහෙනම් අපි තව ටිකක් ඉස්සරහට ගිහලා බලමු. හරි පේන්නේ. දැන් ඔයාලට ඇතින් පේනවා ඇති ලව් ස්ලිප් එක. එතනට තමයි අපි යන්නේ. ඇත්තටම ලව් ස්ලිප් කියන්නේ නුවර එළියේ තියෙන ලස්සන දියැලක්. උසින් මීටර් 30ක් විතර වුණාට ලස්සන ඉතිහාසයක් තියෙන ලස්සන දියැලක් තමයි එතන තියෙන්නේ. අපි එහෙනම් ඉස්සරහට ගිහලා බලමු. එන්න. දැක්ක නේද ලස්සනයි නේද දියැල්ල. ඉතින් ඇත්තටම නුවර එළිය ලස්සන කරන ලස්සන දියැලක් තමයි මේ ලව් ස්ලිප් කියන්නේ. උසින් මීටර් 30ක් වුණාට ලස්සන පුංචි දියැලක්. එන්න කියලා ආරාධනා කරනවා නුවර එළිය ආපුවම අනිවාර්යෙන්ම ඇවිල්ලා ලව් ස්ලිප් එක බලලා යන්න. ආපු අයත් ඇති ආපු නැති අයටත් ආරාධනා කරනවා එන්න කියලා. විස්තර කියනවා නම් පිදුරුතලාගල කන්දෙන් තමයි මේ දියදහරාව පෝෂණය වෙන්නේ. එන දියදහරාව වලින් තමයි මේ දියැල්ල හැදිලා තියෙන්නේ. මම කිව්වා වගේම නිදාන කතාවල් දෙකක් තියෙනවා මම දන්න විදියට. එක කතාවක් තමයි මෙහි ඉඳපු රජතුමෙක්ගේ පුත් කුමාරයෙක් මේ ඉඳපු ගැමි කාන්තාවක් එක්ක සම්බන්ධතාවයක් ඇති කරගෙන එමෙ සම්බන්ධතාවයට විරුද්ධ වුණු නිසා රජතුමා මෙම දියැලෙන් පහළට පැන්න කියලා කියනවා. අනිත් කතාව තමයි මෙහි ඉඳපු ඉංග්‍රීසි ආණ්ඩුකාරවරයෙක්ගේ දියණියක්. ඒ දියණියක් මෙහි ගොවිතැන්පත් කරගෙන ජීවත් වුණු පුංචි ගොවි පවුලක පිරිමි ළමයෙක් එක්ක සම්බන්ධතාවයක් ඇති කරගෙන ඒට විරුද්ධ වුණු නිසා එම ආණ්ඩුකාරවරයාගේ දියණිය එම පිරිමි ළමයාත් එක්ක හැංගෙන්නට ඇවිල්ලා බැරිම තැන මෙම දියැලෙන් පහළට පැන්න කියලා තව කතාවක් තියෙනවා. ඒ වගේම ගමු කියන තව කතාවක් තියෙනවා. හැන්දෑ චාමිට නම් මේ පැත්තට එන්න එපා කියලා
ඒගොල්ලෝ කියනවා ඇත්ත නැත්තක් නම් හිතාගන්න දන්නේ නැහැ. ඉතින් එහෙම ගොඩක් කතාවල් ඉතිහාස කතාවන් ගොඩක් මේ ලව් ස්ලිප් එකත් එක්ක බැඳිලා තියෙනවා. එහෙම තමයි ලව් ස්ලිප් කියන නම හැදිලා තියෙන්නේ. ආදරවන්තයින් දෙදෙනෙක් පැනපු දියැල්ල කියන නමින් තමයි ලව් ස්ලිප් කියන දියැල්ල කියන නම හැදිලා තියෙන්නේ. ඒ වගේම මේ ලව් ස්ලිප් මේ දියැල්ලට එහා පැත්තෙන් මේ තියෙන අඩිපාරවල් දිගේ මිනිස්සු මන්දාරම් නුවර පැත්තට මතුරට පැත්තට යනවා කියලා කියනවා. උත්සාහයක් දරනවා පොඩ්ඩක් ලව් ස්ලිප් එකෙන් අර උඩ පැත්තට යන්න පුළුවන්ද කියලා බලන්න. බලමු එහෙනම් අපි යන්න පුළුවන්ද කියලා. මේ පේන පුංචි අඩිපාර දිගේ උඩට යන්න තමයි අපි ලෑස්ති වෙන්නේ. එහෙනම් අපි උඩට ගිහිල්ලා බලමු. අතිමහත් දුෂ්කර මාර්ගයක් ඔස්සේ තමයි ලව් ස්ලිප් එක උඩට අපිට යන්න වෙලා තියෙන්නේ. හැමෝටම එන්න බෑ. පුළුවන් අය විතරක් එන්න උත්සාහ කරන්න. ඇත්තට මෙන්න අමාරුයි මේ පාර දිගේ. උත්සාහයක් දරනවා ඔයාලට පෙන්වන්න ඕනිම නිසා උඩට ගිහිල්ලා. හරි එහෙනම් අපි බලමු. තව ටිකක් උපරිම උත්සාහ දරනවා ඔයාලට පෙන්වන්න. යමු එහෙනම්. ඇත්තටම අති දුෂ්කර මාර්ගයක් දිගේ තමයි ආවේ. හරිම අපහසුයි එන්නේ මේ මාර්ගෙ දිගේ. ඉතින් ඇවිල්ලා දැන් අපි ඉන්නේ ලව් ස්ලිප් එකේ පටන් ගන්න උඩ. එතන මේ ලව් ස්ලිප් එක වැටෙන තැන මුදුනේ තමයි අපි ඉන්නේ. පේනවා ඔයාලට පේනවා ඇති නුවර එළිය ටවුන් එකේ. ඒ වගේම ග්‍රෙගරි වැව මේ හැම තැනක්ම පේනවා. පිදුරුතලාගල කන්දේ මායිම තමයි දැන් අපි ඉන්නේ. වන සත්තු ඉන්නවා මෙහෙට ආවේනික වූ ගෝණු දිව්‍යයන් වගේ සත්තු ඉන්නවා. බාන්දුරා වැනි මෙහෙට ඒකදේශික වූ සතුන් සහ ශාක වර්ග ගණනාවක්ම තියෙනවා. ඔයාලට පෙන්වන්නම් මම පහලින් දැන් දියැල්ල වැටෙන හැටි. ඇත්තටම දියැල දිගේ උඩට ආව ලස්සන තැනකට ආවා. නාන්න නම් කියවපු තැන. නාසයි හරිම සීතලයි වතුර.
මේ පේන පාර දිගේ තව ටිකක් උඩට යන්න පුළුවන්. අපේ ගමන ඉතින් ලවර්ස්ලිප් යන ගමන මෙතනින් ඉවර කරනවා. දැන් ගොඩක් දුෂ්කරයි මේ මාර්ගය යන්න හරි අමාරුයි. තව දෙයක් කියන්න ඕනේ ඇත්තටම මේ නුවර එළියට ඇත්තටම මේ පානීය ජලය ලැබෙන්නේ මේ ලවර්ස්ලිප් එකෙන්. හරිම ලස්සනයි. තව දිගට උඩට යන්න. මාර්ගය ගොඩක් දුෂ්කරයි යන්න ටිකක් අමාරුයි. මගේ ගමන මේ දියල කුංචි තේලගාවේ මේ ලස්සන වතුර සුදුසු කිරුණු තැනින් නතර කරන්න තමයි මගේ සූදානම. එතනම මේ කුංචි දියලේ ගොඩක එකතු අවසානයේ තමයි ලවර්ස්ලිප් කියන්නේ. ඉතින් සලාදල කන්දෙන් උඩ හැදෙන්නේ නැහැ. ගොඩක් ස්තුතියි මගේ චැනල් එකට YouTube channel එකට කියලා ඉන්නවාට ගොඩක් ආදරේ. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න වගේම තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් බෙල් අයිකන් එක ක්ලික් කරලා උඩ කරන්න ඕනේ සබ්ස්ක්‍රයිබ් කරන්න. මම හදින් දාන වීඩියෝ සාර්ථකවට එන්න බලා ගන්න පුළුවන්. හරි එහෙනම් ආවසින්දර ගමනක් ලවර්ස්ලිප් බලන්න අනිවාර්යෙන් ඉන්න කියලා ආරාධනා කරනවා. මොකද තාවුනේ. ඉතින් නම් මොකද පරිස්සමින් ඉන්න සුබ දවසක්. ආයි බයි.